වචනයෙන් පිට කළ නොහැකි මහා ගුණ සමුදායකින් පිරි අපේ අම්මයි තාත්තයි අපිට හැමදාම පූජනීයයි. ඒ ආදරය අම්මව මූලික කරගෙන බුදු පුතෙකුගේ හිතින් මුවින් ඔබ හමුවට ගෙන එන ආකාරයයි අම්මා. සංසුන් මනසකින් අසන්න දැනේවි පෙනේවි ඔබට ඔබේ රත්තරන් අම්මා. මම මානකඳුරේ පඤ්ඤාසාර හාමුදුරුවෝ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. හිත තුළ ඇති කරුණා නැත නිම්මා මාගේ දුක් ගිනි නැති කර දැම්මා. පෙන්නුවා ලොවුතුරු ගුණ සම්මා මගේ පනයි මගේ ආදර අම්මා. මව් කුස තුල මා සිටි ඒ කාලේ ඔබගේ හදවත දැනුනි ඒ වේලේ. තිබුණු කැලෙන්ඩර වෙයි මැද සාලේ බලමින් ඔබ රැක්කා නීති සීලේ. කුස්න දෙයක් කෑවේ නැති අම්මා සීතලටත් බිය වූවා අම්මා. ගමනත් පරිස්සමෙන් ගිය අම්මා මගේ පනයි මගේ ආදර අම්මා. පන්සලටත් සෑදැහෙන් ගිය අම්මා බණපද අසමින් සැනසුණු අම්මා. සිල් රෙද්දෙන් සිසිලස ලැබූ අම්මා මගේ පනයි මගේ ආදර අම්මා. බලන්න අන්න පුතේ බුදු සාදු කියමින් ඔබ මට දුන්නා හාදු. මතකෙට එන විට ඔබේ ගුණ වීදු නෙතගින් කඳුලක් වෙනවා මෝදු. බෝ
බෝහිමි ළඟ පෑන් කලගෙන අම්මා පිරිතෙන් බෝහිමි නෑවූ අම්මා කුසහොත් මා සුවපත් කළ අම්මා බෝමලුවකි මාගේ ආදර අම්මා ලොව ඇති මහා දුක හින්දා අම්මා කඳුලින් දුක් ගිනි පිට කළ අම්මා පළමු වරට මා හැඬු විට අම්මා කඳුලින් සිනාසුනා මගේ අම්මා රත්තරනේ නුඹ මාගේ ලෝකය කියමින් සිනාසුනානේ සෝකය කිසි වෙනසක් නෑ දවාල රැකය අම්මා මා ළඟ පුදුමය ඒකය පුතේ තාත්තා පෙන්නූ අම්මා නෑදෑයොත් මට පෙන්නූ අම්මා පන්සල වෙහෙරද පෙන්නූ අම්මා මගේ පනයි මගේ ආදර අම්මා බුදුන් වඳින්නට හුරු කළ අම්මා පිරිත් නසන්නට හුරු කළ අම්මා බණ අසමින් හිස අතගේ අම්මා බණ පදයකි මට ආදර අම්මා මා මව්කුසට ආව දවසේ ඉඳලාම අම්මා මාව පුදුම තරම් ආරක්ෂා කළා. ඇගේ හිතේ තිබුණ එකම අදහස, එකම ප්‍රාර්ථනාව, එකම බලාපොරොත්තුව කවදද මගේ දරුවගේ මුහුණ බලන්නේ කියන එක. ඒ වෙනුවෙන් අනුභව කළ ආහාර, පානය කළ බීම, ඇඳපු ඇඳුම්, ගියපු ගමන් බිමන් සියල්ලම මගේ යහපත උදෙසාමයි. මම හඬද්දි අම්මා hina වුණා නම් ඒ එකම දවසක් විතරයි. ඒ මම ඉපදුණු දවසේ. පන්සලේ බෝමලුවේ වැටෙන බෝපත් දිහා බලාගෙන මොහොතකට පුංචි දරුවෙක් වුණේ ඒ පූජනීය ආදරය සොයා යන්නමයි. අම්මා කියන්නේ අම්මටම මිස වෙන කාටද?
වැරදි කළ විටදී සැර කළ අම්මා මට නොපෙනෙන්නට හැඬුවා අම්මා මගේ කුස පුරවා බොහෝ විට අම්මා කුසගින්නේ හිටියා මගේ අම්මා දුකට සැපට මා ළඟ සිටි අම්මා හදවත තුල ඇති කරමින් පෙම්මා ආදරයත් වටහා දුන් අම්මා ආදරයේ උල්පත මගේ අම්මා පුරපෝදිනයෙහි ආදර අම්මා මිදුලේ බංකුව මත හිඳ අම්මා හඳ හාමිගේ කිරි පැණි දුන් අම්මා ඒ සඳ එළියයි මට මගේ අම්මා මාලෙඩ වූ හැම විටකම අම්මා දෙහෙත් පොවා හිස අතගෑ අම්මා නොනිදා පහන් කළා රැය අම්මා මගේ හුස්ම පොද පිය මගේ අම්මා තොටිල්ලේ තබමින් නැලවූ අම්මා උකුලේ හොවා රස කවි කිව් අම්මා හඬන විටදී ලේ කිරි උණු අම්මා මගේ පනයි මගේ ආදර අම්මා මාගේ ලෝකයේ සිනහව අම්මා මාගේ ලෝකයේ දයාව අම්මා මාගේ ලෝකයේ පින්කඳ අම්මා නොමැත ලොවක් මට නැති තැන අම්මා මම බත් කන තුරු නොකෑව අම්මා මට බත් කවන්න වෙහෙසුණු අම්මා ඇනෝ බතින් ආම රස දුන් අම්මා මගේ පනයි මගේ ආදර අම්මා මම ඇගේ ජීවය බව කිව් අම්මා
මම වෙනුවෙන් ඇගේ පන දෙන අම්මා මාව දුරස් කර තැබුවත් අම්මා මොහොතක්වත් ඉන්නට බැරි අම්මා තෙල් ගාලා හිස පීරුව අම්මා පවුඩර් දාමා හැඩ කළ අම්මා කලිසම කමිසය අන්දා අම්මා මා පාසල් ගෙන ගිය මාගේ අම්මා පන්තිය තුල මා නැවතූ අම්මා ඈතට වී බලමින් සිටි අම්මා හඬන විටදී සිහි වී මට අම්මා සැනකින් නැවිදින් මගේ ළඟ අම්මා පුංචි කාලේ උකුල තියාගෙන ලස්සනට කවි කියමින් හඬන මා නලවපු හැටි මට මැවිලා පේනවා වැටි වැටි නැගිටිද්දි ඔබ අත දීපු හැටි පවුලේ හැමෝම හඳුන්වා දුන් හැටි කැතකුණු අතගාලා පිරිසිදු කළ හැටි අපිට කවලා වළඳෙබත් නැත්නම් මට අද බඩගිනි නෑ මට කන්න බෑ කියලා කියපු හැටි මතක් වෙද්දි ඇසට කඳුළු උනන්නේ මටවත් නොදැනිමයි නොකා නොබේ මට කවපු පෝපු රෝගීව මගේ නිරෝගීකම ගැන හිතපු ඉගෙන ගත්තේ නැතත් මට උගන්වන්න වෙහෙසුණු අම්මා මතක් වෙන්නේ නැත්නම් මම ජීවත් වෙලා කුමටද පාසල් ගොස් මා එන තුරු අම්මා ගෙපිලට වී මාග බැලුවා අම්මා මා දුටු මොහොතේ සතුටට අම්මා මලක් වගේ පිපුණා මගේ අම්මා සඳට වඩා සීසීලයි මාගේ අම්මා හිරුට වඩා එළියයි මාගේ අම්මා මලට වඩා සුවඳයි මාගේ අම්මා බුදුන් ළඟට බුදු වෙන මාගේ අම්මා නැති බැරි කම් නොකියෝ මට අම්මා
ඇති හැකි විදියට හිටියා අම්මා දුක් ගින්දර වින්දා නැත නිම්මා මතුවට බුදු වේවා